අලුත්ම WhatsApp update එක ඔයාට ඇවිල්ලා නම් WhatsApp channels පහසුකම මේ වෙනකොටත් ඔයාට ඇවිල්ලා තියෙනවා. ඉතින් අද මම කියලා දෙන්න යන්නේ මොනවද මේ WhatsApp channels, කොහොමද මේ දේවල් පාවිච්චි කරන්නේ, කොහොමද මේ දේවල් වැඩ කරන්නේ සහ ඔයාගේම WhatsApp channel එකක් create කරගන්නේ කොහොමද කියලා. ඉතින් WhatsApp groups වගේම තමයි මේ WhatsApp channels වල තියෙන වාසිය තමයි කාටවත් පෙන්වන්නේ නැහැ මේ group එක හැදුවේ කවුද කියලා. ඒ කියන්නේ අපේ phone number එකවත්, අපේ නමවත්, අපේ profile picture එකවත් කාටවත් පෙන්වන්නේ නැහැ. හරියට group වගේම තමයි. ඒ වගේම මේ group එකේ එහෙම නැත්නම් WhatsApp channels වල ඉන්න සමාජිකයෝ කවුද කියලා කාටවත් පෙන්වන්නෙත් නැහැ. එතකොට තමන්ගේ phone number එක, තමන්ගේ නම, තමන්ගේ profile picture එක කවුරුත් දකින්නේ නැහැ. ඒ වගේම මේ channel එකක් ඇතුලේ මිලියන ගණනක් අයට වුණත් මේ දේවල් බලන්න ඉන්න පුළුවන්. මේ channels follow කරන්න පුළුවන්. මේවා තමයි අපිට හම්බ වෙන වාසි. දැන් අපි බලමු update එක ආවට පස්සේ app එක WhatsApp එක කොහොමද update වෙලා තියෙන්නේ කියලා. ඉතින් සමහර වෙලාවට ඔයාට තාම මේ update එක ඇවිල්ලා නැති වෙන්න පුළුවන්. ඉතින් එහෙමනම් පොඩ්ඩක් බලාගෙන ඉන්න සිද්ධ වෙනවා. ඔයාට මේ update එක එනකන් එහෙම නැත්නම් ඔයා පොඩ්ඩක් Play Store එකට App Store එකට ගිහිල්ලා WhatsApp කියලා search කරලා බලන්න. සමහර විට update එක ඇවිල්ලා තියෙන්නත් පුළුවන්. මේකෙදී පළවෙනි දේ තමයි ඔයාට පේනවා ඇති chats වලට අමතරව මේ status එහෙම තිබුණු තැන updates කියලා බටන් එකක් තමයි තියෙන්නේ. මේකේ වාගේ යාළුවෝ දාපු status ටිකට එහෙම අමතරව channels කියලා අලුතින්ම section එකක් ඇවිල්ලා තියෙනවා. දැන් ඔයාලට පේනවා ඇති මේ channels අපිට find channels කියන එක යටතේ මේ වෙනකොට ලෝකේ තියෙන popularම channels කීපයක් අපිට බලා ගන්න පුළුවන්. අපි ගිහින් බලමු මේ channels මොන වගේද කියලා. ඔයාලට පේනවා ඇති Netflix කියන channel එක මම තෝරගන්නවා. මේක verify කරලා කියලාත් මේගොල්ලෝ කියලා තියෙනවා. මේක ඇතුළට ගියාට පස්සේ videos, photos, ඒ වගේම text වලින් දාපු messages, ඒ වගේම voice recording මෙන්න මේ වගේ විවිධ දේවල් බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම මේ දේවල් වලට අනිත් අය like කරන්න, එහෙම නැත්නම් react කරන්නත් පෙළඹිලා තියෙනවා. හැබැයි අනිත් අයට මේක ඇතුලේ post කරන්න බෑ. මේ channel එකේ අයිතිකාරයාට තමයි මේකේ post එක දාන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පේනවා ඇති මේක මිලියන ගණනක් follow කරලා ඉන්නවා. දැන් ඔයාලට තේරෙනවා ඇති මේ channels වල තියෙන වටිනාකම මොකක්ද කියලා. අපි උදාහරණයක් විදිහට ගමු. ඔයාලගේ ප්‍රදේශයේ electricity board එකට වෙනම WhatsApp channel එකක් තියෙනවා. මේ WhatsApp channel එක ඔයාගේ ප්‍රදේශයේ අයට විතරක් follow කරලා තියාගන්න පුළුවන්. එහෙම වුණොත් කොහේ හරි මොන හරි ප්‍රශ්නයක් නම් එහෙම නැත්නම් කරන්ට් එක යනවා නම් කරන්ට් එක එනවා නම් මේ WhatsApp channel එකට ඒ admin ලට post එකක් විදිහට හෝ මේක දාන්න පුළුවන්. එතකොට ඒ ප්‍රදේශයේ මේක follow කරලා ඉන්න අයට ඒක බලා ගන්න පුළුවන්. මේක එක උදාහරණයක් හැමෝටම තේරුම් ගන්න පුළුවන් වෙන්න. ඉතින් මේ වගේ ඔයාට පේනවා ඇති WhatsApp channels ගණනාවක් අපිට මේක හරහා බලා ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. විශේෂයෙන්ම මේ find channels කියන එක ඇතුළට ගියාට පස්සේ මේ all channels වෙනම, most active channels, ඒ කියන්නේ නිතරම post දාන channels වෙනම, ඒ වගේම popular ජනප්‍රිය මේවා වෙනම, new එක යටතේ අලුතින් මේවා සහ විවිධ රටවල් වල ජනප්‍රියම WhatsApp channels අපිට බලා ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. කොහොම නමුත් ඔයාලට පේනවා ඇති මේ මාක් සකර්බර්ග් කියලා එකකුත් තියෙනවා. එතකොට මේ මාක් සකර්බර්ග්ගේ WhatsApp channel එක මේක ඇතුලේ යා post දැනට කීපයක් දාලා තිනවා. මිලියන 3ක් යාව follow කරලා තියෙනවා. ඉතින් ඔය විදිහට ඔයාටත් පුළුවන් WhatsApp channel එකක් create කරගන්න. ඔයාව follow කරන්න කට්ටිය ඉන්නවනම්. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මම සූදානම් වෙන්නේ මගේ WhatsApp channel එක create කරන්න. මම යනවා මෙන්න මේ channels වල මෙන්න මෙතන තියෙන මේ plus mark එකට. ගියාම create channels සහ find channels තමයි තියෙන්නේ. මම මෙතනින් create channels කියන එකට යනවා. ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මේකේ තියෙන features මොනවද? ඔයාට ඕනම කෙනෙකුට search කරන්න පුළුවන් විදිහට ඔයාගේම channel එකක් මෙන්න මේ විදිහට හදාගන්න පුළුවන් වගේම unlimited followersලා මේ channel එකට ඔයාට අරගන්න පුළුවන්ලු. ඒ වගේම ඔයාගේ privacy එක protect කරනවා. ඒ කියන්නේ ඔයාගේ phone number එකවත්, ඔයාගේ නමවත්, ඔයාගේ profile picture එකවත් මේකට පෙන්වන්නේ නැහැලු කාටවත්. ඒ වගේම ඔයා මේකේ guidelines follow කරන්න ඕනේ කියලා මෙයාලා කියලා තියෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේම channel එකක් create කරන්න. කොහොමද? channel එකේ නම, description එක සහ profile picture එක දාලා. උදාහරණයක් විදිහට මම Master Academy එකේ channel එක තමයි දැන් create කරන්න සූදානම් වෙන්නේ. ඔයාලා මේ වෙනකොටත් දන්නවා මේ YouTube හරහා කොහොමද අපි සාර්ථක වෙන්නේ, කොහොමද අපි මුදල් උපයන්නේ, මෙන්න මේ වගේ ගොඩාක් දේවල් අපි කතා කරලා තියෙනවා Master Academy එකේ. ඉතින් ඒකේ WhatsApp channel එකට දැන් ඔයාටත් සහභාගී වෙන්න අවස්ථාව හම්බ වෙනවා. ඉතින් මම මේ විදිහට profile picture එකක්, මගේ නම සහ description එක දාලා මේ channel එක මේ විදිහට create කරගත්තා. දැන් ඔයාලට පේනවා ඇති අර updates යටතේ අපි follow කරපු channels වෙනම, ඒ වගේම අපි create කරපු channels වෙනම section දෙකකින් තියෙනවා. අපේ channel එක අපි ඇතුළට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති අපිට ඕනම දෙයක් emoji වෙන්න පුළුවන්, text වෙන්න පුළුවන්, ඒ වගේම camera එක, gallery එක යටතේ අපිට post කරන්න පුළුවන් හැකියාව මේගොල්ලෝ දීලා තියෙනවා. උඩ මේ channel link කියන එකට ගියාට පස්සේ ඔයාලට link එකක් අරගන්න පුළුවන්.
මේ ලින්ක් එක වාට WhatsApp හරහා හරි කොහොම හරි Facebook හරහා හරි YouTube හරහා හරි ඕනම කෙනෙකුට යවලා ඔයාගේ channel එකට followers-ලා එකතු කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට මාස්ටර් ඇකඩමි එකේ WhatsApp channel එක මේකේ පල්ලෙහා description එකේ සහ comment section එකේ තියෙනවා. ඔයාලටත් පුළුවන් YouTube ගැන ඉගෙන ගන්න, YouTube වලින් සාර්ථක වෙන හැටි, මුදල් උපයන හැටි ඉගෙන ගන්න මාස්ටර් ඇකඩමි WhatsApp channel එක follow කරලා තියාගන්න. ওই ටික තමයි අපිට දැනට WhatsApp channels ගැන කතා කරන්න තියෙන්නේ. මම දන්නවා ඔයාලත් ආසාවෙන් ඉන්නේ ඔයාගේම අලුත් WhatsApp channel එකක් create කරන්න, ඒකට followers-ලා එකතු කරගන්න, social media වල, WhatsApp වල, digital media වල අලුත් දේවල් කරන්න. ඉතින් මේක ගැන තවත් විස්තර අපි ඉස්සරහදී අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා තමයි කියන්නේ අනිවාර්යෙන් Chanux බ්ලොග් එක subscribe කරලා notification bell icon එක click කරලා තියාගන්න කියලා. ඔයාලටත් මේ වෙනකොට WhatsApp channel update එක ඇවිල්ලාද? ඔයාගේ phone model එක, ඒ වගේම Android version එකත් එක්ක පල්ලෙහා comment section එකෙන් දාන්න අමතක කරන්න එපා. අනිත් හැමෝටම දැනගන්න පුළුවන් ඒ WhatsApp channel feature එක හැමෝටම ඇවිල්ලාද නැද්ද කියලා. අද සිංහල ගීක් ෂාත් එක එකතු වුණාට ගොඩක් ස්තුතියි. වගේ WhatsApp පාවිච්චි කරන යාළුවෝ වෙනුවෙන් මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. ඊගොව සිංහල ගීක් ෂෝ එකෙන් අලුත් දේවල් ගොඩක් අරන් හම්බෙමු.